සත්‍ය. මිනිසා විසින් අනිවාර්යයෙන්ම සපුරාගත යුතු කායික හා මානසික තත්ත්වයන් තමයි අපි අවශ්‍යතා විදිහට අපි හඳුනාගත්තේ. එතකොට මේ අවශ්‍යතා සපුරා ගන්න තියෙන විවිධ ආකාරයන් ටික තමයි අපි කිව්වේ අවශ්‍යතා කියලා. එතකොට මේ අවශ්‍යතා සහ වමනා sorry අවශ්‍යතා කියලා අපි කතා කරේ. එතකොට මේ අවශ්‍යතා සහ වමනා කියන දේ ඒ වචන දෙක අපට ව්‍යාපාර අධ්‍යයනයේ පුරාවට සාකච්ඡා කරන්න දෙන වචන දෙක. right ව්‍යාපාර අධ්‍යයනයේ විෂය පුරාවෙදිම සෑම තැනකදීම අපට අවශ්‍යතා සහ වමනා කියන වචනේ අපට හමු වෙන තත්ත්වයක් තියෙනවා. ඒ හින්දා හොඳට අපි අවබෝධ කරගන්න ඕනේ අවශ්‍යතා කියන්නේ මොනවද? වමනා කියන්නේ මොනවද කියලා. right අවශ්‍යතා කියන්නේ මොනවද? වමනා කියන්නේ මොනවද කියන කාරණාව අපි හොඳට අධ්‍යයනය කරගන්න ඕනේ. තේරුණාද? right එතකොට मिनसा अनिवार्य सपुरा अवश्यता अनेक कारण ये अवश्यता सपुरागण विविध आकार अभी उमना विधेयर सरल हरिद अब गीसती अवश्यता लियागत्ता इट पास एकड़े उदाहरण लियागत्ता इट पास उमनाटिक लियागत्ता इधि राइट अवश्यता वाल उदाहरण पल्ले हया लियागत्ता ඒකට ඉස්සරහින් අපි වමනා වන් ටිකක් ලියාගත්. right ඊට පස්සේ අපි බැලුවද අවශ්‍යතා සහ වමනා අතර වෙනස සාකච්ඡා කරේ නෑනේ නේද? අපි එහෙනම් අද එතනින් තමයි පාඩම් පටන් ගන්නෙ. අවශ්‍යතා සහ වමනා අතර වෙනස කතා කරන්න යන්න. right හරි. ඊට කලින් මම මේ දේ කරන්නම්. ඔයාගේ නිබන්ධනය බලන්න අවශ්‍යතා සම්බන්ධයෙන් ඒබ්‍රහම් මැස්ලෝ කියන විද්‍යාඥයා විසින් මනෝවිද්‍යාඥයා විසින් හඳුන්වලා දීලා තියෙන අවශ්‍යතා දූරාවලියක් තියෙන බලන්න ඒක නිබන්ධනේ නේද අවශ්‍යතා දූරාවලියක් තියෙන මොකද්ද මේ අවශ්‍යතා දූරාවලියක් කියලා අපි කියන්නේ නේද යා ඒබ්‍රහම් මැස්ලෝ කියන්නේ මනෝවිද්‍යාඥය නේද මනෝවිද්‍යාඥය ඒතර මෙයා මිනිසුන්ගේ හැසිරීම රටාව අධ්‍යයනය කරලා මෙයා ලෝකෙට එළි දක්වනවා මේ මිනිසුන්ගේ මානව අවශ්‍යතා කියන දේවල් නේද මේකේ දූරාවලියක් තියෙන්නේ කියලා मानव अवश्यता की देवाल दूरावली क्रियात्मक right? दूरावली मुखाद मे इक अवश्यता पे तव अवश्यता मेक दूरावली पावती हंधुलाइट बलो पिमीड त्रिकोण आकार मे अवश्यता दूरावली हंधुलाती मुड़ीन मिनी मुणाद अवश्यता ओणगा मे मिनी साठ जीवत्न अवश्य भौतिक अवश्यता सपुरा गंट होने की लक्ष्य मे मन भौतिक अवश्यता भौतिक अवश्यता कायिक अवश्यता कायिक अवश्यता कायिक अवश्यता एक मनोद मिनीसुंड खन बोन देवाल जालय निदा गंट जैसे लिंगिकत्व एवं मिनीसुंड मिनीसुंगे මූලිකම දේවල් ටික නැත්තම් කායික වශයෙන් මිනිස්සු සපුරා ගන්න ඕන දේවල් ටික තමයි ඒබ්‍රහම් මැස්ලෝ මේ කායික අවශ්‍යතා කියලා හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙයා දෙවණීට හඳුන්වලා දීලා තියෙනවා මොකක්ද? දෙවණීට හඳුන්වලා දීලා තියෙනවා මොකක්ද? ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතාව. ඒ කියන්නේ මෙයා කියන්නේ මේක මේ විදිහට මිනිස්සු කායික අවශ්‍යතා ටික සපුරා ගත්තට පස්සේ එයාට ප්‍රමාණවත් විදිහට සපුරා ගත්තට පස්සේ ඊට පස්සේ බලන්නේ මිනිස්සුන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන්. තමන්ගේ ආරක්ෂාව. ආරක්ෂාව සම්බන්ධයෙන් මිනිස්සු සොයා බලනවා. ඒකත් සපුරා ගත්තට පස්සේ මිනිස්සු තමන්ගේ සමාජ මට්ටම ගැන හිතනවා. සමාජීය අවශ්‍යතාවය කියලා ඒබ්‍රහම් මැස්ලෝ කියනවා. මම මේක උදාහරණයක් කරන් පෙන්නන්නම්. මේක සැබෑ ජීවිතේ අපට අත්විඳින්න තියෙන දෙයක්. සමාජීය සමාජීය තත්ත්වය අවශ්‍යතාවය ඊට පස්සේ එතනොත් එහාට ගියාට පස්සේ මමත්වය නේද මමත්වය ඒ කියන්නේ මමත්වය කියලා කියන්නේ රැකියාවේ තත්ත්වය දැන් මෙතන ඉන්නකොට ඕනේ මොන හරි කරලා කණ්ඩ බොන්න ඔයා ගන්න आरक्षा संबंध
ආරක්ෂාව නොකරගත්තට පස්සේ සලසාගත්තට පස්සේ සමාජීය වශයෙන් තමන්ට යම් කිසි පිළිගැනීමක් නේද සමාජීය වශයෙන් තමන්ට යම් පිළිගැනීමක් මිනිසුන්ගෙන් ආදරයක් ගෞරවයක් නේද ඊට පස්සේ විවේක සුවයෙන් ගතකරන්න නේ මිනිස්සු දැන් බලන්නකො ධනවත් මිනිස්සු විවේක සුවයෙන් ගතකරන්න එයාගේ අවශ්‍යතාවයක් වෙලා ඒක විවේක සුවයෙන් ගතකරන්න නේ බොහොම දහස් ගණන් වේදම් කරලා ලක්ෂ ගණන් වේදම් කරගෙන රට රටවල් වල සුපිරි නැව් වල සුපිරි හෝටල් වල තමන්ගේ විවේකය නැත්තම් තමන්ගේ කෑම වේල ගන්න යනවා ඒක ඒබ්‍රහම් මැස්ලෝ කියනවා එයාගේ විග්‍රහය කරන සමාජ අවශ්‍යතාවයක් right ඊට පස්සේ සම්මානීය අවශ්‍යතාවය ඒ කියන්නේ සමාජයේ පිළිගැනීම අවශ්‍ය වෙනවා එතන මමත් එනවා එන්නකොට සම්මානීය අවශ්‍යතාවය නේ මිනිස්සු කාලා බීලා ආරක්ෂා වෙලා තමන්ගේ සමාජීය අවශ්‍යතාවයන් ඉටු කරගෙන ඉන්න අතරතුරේ මෙයාට ඕන වෙනවා මිනිස්සුන්ගේ සමාජීය පිළිගැනීම සම්මානීය පිළිගැනීම තමන්ට කෙනෙක් ගරු කරලා කතා කරන එක තමන්ට උසස් තත්ත්වයේ රැකියාවක් ලබා ගන්න එක නේද ඒ හින්දා එතකොට මෙයාට අවශ්‍ය වෙනවා සමාජීය සම්මානීය අවශ්‍යතාවය ඔය විදිහට මිනිස්සුන්ගේ මේක දූරාවලියක් විදිහට ගමන් කරගෙන යනවා මට විනාඩියක් දෙන්න පුළුවන් right hari එතකොට ඊට පස්සේ අපිට මොකක්ද අවශ්‍ය වෙන්නේ සම්මානීය අවශ්‍යතාවය නේද මිනිසුන්ගේ ගෞරවය සම්මානය සම්මාන අවශ්‍යතාවය අවසාන වශයෙන් ආත්ම පරිපූර්ණත්වය ආත්ම පරිපූර්ණත්වය ආත්ම පරිපූර්ණත්වය ඔක සටහනට අවශ්‍ය නැහැ ඔයාගේ නිබන්ධනයේ තියෙන ඉඳා ආත්ම පරිපූර්ණත්වය ඒ කියන්නේ මොකද්ද आत्म पारिपूर्ण तमंगे सुन उदाहरण तमंगे सुखियां आत्म पारिपूर्ण हितनवा तमंट लबागंट पुड़वादे तमन लबागन तिटनाइट ओके भौतिक वशे तमंट लबागंट पुड़वादे तमन लबागन तिटना सा आध्यात्मिक वशे तमंट लबागंट तीन दे ලබාගෙන සිටිනවා කියන්නේ right ඒ කියන්නේ මිනිස්සු දැන් අපි මෙතන ගත්තොත් එහෙම ආත්ම පරිපූර්ණත්වයටම පත්විච්ච කෙනෙක් තමයි අපේ බුදුරජාණන් වහන්සේ නේද යා මේ භෞතික වශයෙන්ුත් ඒ වගේම ලෝකෝත්තර වශයෙන්ුත් නේ ආගමික වශයෙන්ුත් ලබන්න පුළුවන් ඉහළම තැනට යාපත් වුණා නේද අන්න ඒ වගේ චරිතයක් එතකොට අපේ සාමාන්‍ය අපේ මනුස්ස ජීවිතය ගත්තොත් එහෙම යම්කිසි පුද්ගලයෙකුට දැනනනම් අනේ මට මේ ජීවිතේ ලබා ගන්න පුළුවන් සියලු දේ මම ලබාගෙන සිටිනවා කියන. ලෞකික ජීවිතේ වෙන්න පුළුවන් නේද? ආගමික වශයෙන් වෙන්න පුළුවන් කෙනෙකුට හිතනවා නම් අන්නේ අපි කියන ආත්ම පරිපූර්ණත්වයට පත් වෙලා කියලා. ඒතර මේ අවශ්‍යතාව ටික එකින් එකට මිනිස්සු සපුර ගන්න උත්සාහ කරනවා. තේරුණාද? ඕකට තමයි ඒබ්‍රහම් මැස්ලෝ කියන්නේ මේක අවශ්‍යතා දූරාවලියක් එක අවශ්‍යතාවක කාණ්ඩයක් සපුරගත්ත කියලා ඒක නතර වෙන්නේ නැහැ එතන. තේරුණාද? එක අවශ්‍යතාවයක් සපුරගත්ත කියලා ඒක නතර වෙන්නේ නැහැ. ඒක අඛණ්ඩව මිනිස්සු ඒවා හඹාගෙන යනවා. තේරුණාද? මේක අර මොනවාද ආගමික වශයෙන් උත් පැහැදිලි කිරීමක් කරනවා. හැබැයි අපි විද්‍යාත්මක මනෝවිද්‍යාත්මක බැලුවොත් මේක බොහොම සත්‍යයක් වෙනවා. දැන් බලන්න මෙහෙම උදාහරණයක් ගන්නව දරුව. දැන් කෙනෙක් ඉස්සරෝම කෙනෙක් රැකියාවක් කර නැත්නම් ඉගෙනගෙන රැකියාවක් කරන්න ගත්තට පස්සේ එයා මොකද කරන්නේ ඉස්සරෝම තමන්ට අවශ්‍ය කෑම බීම ටික රැස් කරගන්න ඕනේ තමන්ට අඳින්න පළඳින්න ඕන දේක් රැස් කරගන්න ඉන්න පුතේ මේ ක්ලාස් එක දරුවෙක් කතා කරන්න මට විනාඩියක් දෙන්න
හරි පුතේ රයිට් එතකොට අපි මොකද කරන්නේ රැකියාවක් අපිට ඉස්සරම ලැබුණොත් එහෙම අපි කරන්නේ අපට කණ්ඩ බොණ්ඩ අවශ්‍ය තියෙන දේ අපි සපර ගන්න නේ අපට අවශ්‍ය ඇඳුම් පැළඳුම් ටික අපි සපේ ගන්න ඊට පස්සේ මොකද කරන්නේ ජාන්තන් අපිට දැන් කාලා බීලා ජීවත් වෙලා ඉන්න පුළුවන් නම් ඊට පස්සේ අපි මොකද කරන්නේ අපට ආරක්ෂාව අපි සපේ මොකද කරන්නේ අපට ඉන්න සීතලෙන් රස්නේ ඉන්න පුළුවන් නිවසක් අපි හදාගන්න නවාස ස්ථාන ඒකත් ආරක්ෂාවට තමයි අයිති වෙන්නේ මේ කියන්නේ මිනිස්සුන්ගේ මේ චර්යාව රයිට් මිනිස්සුන් මේ අවශ්‍යතාව පස්සේ තමයි යන්නේ රයිට් ඊට පස්සේ මොකද කරන්නේ ගෙයක් හදාගන්න ගෙයක් තියෙන කෙනෙක් නම් ගෙයක් තියෙන කෙනා නම් මොකද කරන්නේ වටේට තාප්පයක් ගහගන්නවා ලොකු ගේට්ටුවක් දාගන්නවා හරි එහෙමත් තියෙන කෙනෙක්ට සවත්යා මොනවද කරන්නේ එයා ඕන්න සිකියුරිටි කෙනෙක් ගන්නවා නේද එහෙම නැත්නම් CCTV කැමරා හයි කරගන්නවා අන්න අවශ්‍යතා ආරක්ෂණ අවශ්‍යතා නේ දැන් කණ්ඩ බොණ්ඩ කායික අවශ්‍යතා සපුරා ගන්න බැරි මිනිස්සේ CCTV හයි කරගන්න ඕනද ගෙදෙට්ට ගේ වටේ තාප බඳිනවද ගේට්ටු හයි කරනවද සිකියුරිටි ලගන්නවද නෑනේ මේක ස්ටෙප් බයි ස්ටෙප් යන අපේ මූලික කායික අවශ්‍යතා ටික සපුරා ගත්තට පස්සේ තමයි අපි ආරක්ෂාව ගැන හිතන්නේ අපිට සතුරු උදුරක් වෙයිද නේද අපේ පවුලට කරදරයක් වෙයිද අන්න ඒ වගේ න අපි හිතන්න ගන්නවා हरियाणी गिदर बट्टी की उगने का मदि मे आटे मे आटो गेस्ट रेस्टोरेंट इकट होटल लेकिन सुपीरी नवकट की तमंगे आहार वेल अमाजी आवश्यकता इत पास एक भुक्ति मीद मे आटदे अम्मट सहन दीन मट मन सामजी इन मटे गर्वभूमान लो सम्मान पात्र एक गुड़क कटे मुका සාමදාන විනිශ්චය කාර්යකම් ගන්න උත්සාහ කරන්නේ. ඇයි ඒ? ඒ විදිහට ගත්තට පස්සේ සමාජයේ ගෞරවයක් ලැබෙනවා. නේ? නැත්නම් ඒව ගන්නෙ මේ රැකියාවක් විදිහට කරන්න නෙවෙයි. නේද? සාමදාන විනිශ්චය කාර්යකම් ඊට පස්සේ සමිති සමාගම් වල තනතුරු ගන්න එක නේද? එතකොට ආ සමාජීය අවශ්‍යතාව. සම්මානීය අවශ්‍යතාව. සමාජීය අවශ්‍යතාවෙන් පස්සේ සම්මානීය අවශ්‍යතාව. ඒ ටිකක් කරගත්තට පස්සේ තව දුරටත් මෙයා ගන්න උත්සාහ කරනවා. තමන්ට මිනිස්සෙක් විදිහට ලබා ගන්න පුළුවන් ඉහළම තැනට යන්න නේද මේකට සමාර කට්ටිය නේද තමන්ට එක එක ආගමික වශයෙන් එහෙම නැත්නම් විද්‍යාත්මක වශයෙන් තමන්ට යම් යම් හැකියාවන් තියනවා කියලා ලෝකෙට ප්‍රකාශ කරන දැන් පහුගිය කාලේ කොවිඩ් නැතිලා මැරිච්ච වෛද්‍යවරේ අන්තරාමන වෛද්‍යවරේ කවුද ලංකාවේ නේද ප්‍රභූන්ට ජනාධිපති අගමැති ක්‍රීඩකයෝ නේද ලෝකේ ඉන්න ජනප්‍රිය ක්‍රිකට් ක්‍රීඩකයන්ට आत्म परिपूर्ण विश्वशक्ति बल सुपत्कन बल तीन प्रकाश कर රයිට් එතකොට යා මේ ආත්ම පරිපූර්ණත්වයට පත් වුණා කියලා තමයි හිතන්නේ. රයිට් දැන් අනිත් කට්ටියට නැති බලයක් නේද? හැකියාවක් මට තියෙනවා. ඒතර මෙතන ඉන්න කට්ටිය ඒක ලබා ගන්න තමයි මෙතෙන්ට යන්න උත්සාහ කරන්නේ. රයිට් එහෙනම් ඔකට්ටිය මට්ටමේදී කවුරුර යහුවොත් මේ අවශ්‍යතා දූරාවලිය කියන්නේ මොකක්ද කියලා මෙන්න මේ පිරමීඩ එක ඇඳලා පින්වීමේ හැකියාව තියෙන්න ඕනේ ඔකට්ටිය. මම ඒක නිබන්ධනේ වර්ණවත් මේ ඔකට්ටියට ඇතුළත් කරලා දුන්නේ. ඒතර ඒක ඔකට්ටියට මන්කියවර ෆයිල් එකේ මේ නිබන්ධන කට්ටලේ දාලා තියාගන්න ඕනේ. රයිට් මේක ඉබ්‍රහම් මැස්ලෝ කියන මනෝවිද්‍යාඥයා විසින් ලෝකෙට ඉදිරිපත් කරලා දුන්න මතයක්. මේක සත්‍යයක්. මේ බලන්නකෝ අපට එකක් ඉටු කරගත්තට පස්සේ අපි ඊට පස්සේ ඊළඟ අවශ්‍යතාවයනේ ඉටු කරගන්න යන්නේ. නේද? දැන් අපි හිතන්නකෝ අපි ඉතුරුම සාමාන්‍යයෙන් ඇඳලා පළඳලා ඉන්නේ. මේ ඊට පස්සේ අපට මුදල් කීයක් හරි වැඩිපුර හම්බුනොත් එම අපි ඊට වඩා හොඳ ඇඳුමක් ගන්න ඉන්න බලන්න. නේ අපි නැත්තම් ගෙදර හලුසුදු රූපවාහිනියක් තියනවනම් ගෙදරට වැඩිපුර සල්ලි ටිකක් හම්බුනොත් අපි වර්ණ රූපවාහිනියක් ගන්න උත්සාහ කරනවා නේ
ඊටත් පස්සේ LED TVයක් ගන්න උත්සාහ කරනවා. ඒ වගේ මේක මිනිස්සුන්ගේ ආසාවනොත් එක්ක යන දෙයක්. තේරුණාද පුතේ? හරි. එහෙනම් ඒකත් මතක තියාගන්න ඕනේ. ඒක මම ආයෙ නැවත සටහනට දෙන්නේ නැහැ නිබන්ධනේ මම. ඒ සියලු විස්තර ටික අතුලත් කරලා තියෙනවා. හරිද පුතේ? ඊට පස්සේ නිබන්ධනයට අපි ගියොත් එහෙම උවමනා කියන දේ මම එදත් එක කිව්වා. අවශ්‍යතා සපුරා ගන්න විවිධ ආකාරයන් උවමනාවන් විදිහට අපට හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ අපට වැදගත් වෙන්නේ මේ අවශ්‍යතා සහ උවමනා සැසඳීම. රයිට්? අවශ්‍යතා උවමනා සැසඳීම කිව්වම දරුවෝ වා මේ මේකේ තියෙන සමානකම් අවශ්‍යතාවලයි උවමනාවලයි සමානකම් තියෙනවා. ඒ වගේම පුතේ නේද අසමානතාවක් තියෙනවා. असमान अवस्था अपट अवश्यवश्यताे प्रश्न मेहूत अवश्यता ඔයාගෙන් පුතේ පේපර් එකේදී ඇහුවොත් එහෙම අවශ්‍යතා සහ උවමනා සසඳන්න කියලා හරිද අවශ්‍යතා සහ උවමනා සසඳන්න කියලා කිව්වොත් එහෙම මොකද කරන්න ඕනේ සමානකමොයි වෙනස්කමොයි දෙකම ඔයාගේ පිළිතුරට ඇතුළත් වෙන්න ඕනේ හැබැයි ගොඩක් දරුවෝ අතින් වෙන්නේ මොකද්ද අසමානතාව ටික දරුවෝ ලියනවා සසඳන්න කියලා මේ දෙක අතර තියෙන සමානතාව ලියන්නේ නැහැ ඒ හින්දා අපි අද සටහන ගමු ඉස්සරවම ලියා ගන්න මාතෘකාව පුතේ සටහන් පොතේ අවශ්‍යතා සහ උවමනා සැසඳීම අවශ්‍යතා සහ උවමනා සැසඳීම හරි ඒක යටතේ අනුමාත්‍රකාව ගන්න සමානතා පළවෙනි එක කියලා ගත්තත් කමන්නේ සමානතා يعني අවශ්‍යතාවලයි උවමනාවලයි තියෙන සමානතා අපි පල්ලෙහාට ලියාගමු රෝම ඉලක්කන එකේ මෙතන එක කියලා දැම්මම රෝම ඉලක්කන් වලින් 1 2 3 කියලා ගන්න පුළුවන්. රයිට්. අපේ සටහනේ ටියුට් එකෙත් තියෙනවා. නමුත් අපි එක පෙළට වාට සටහන සම්පූර්ණ වෙන්න ඕන නිසා අපි මේක අතුලත් කරගන්න පුළුවන්. රයිට් ටියුට් එකෙත් ඉඳ තියෙන ටියුට් එකෙත් දාලා තියෙනවා. නිබන්ධනයේ ඉඳ තියෙන වාට ලියා ගන්න. රයිට්. පළවෙනි සමානතාවය කියන්නේ මොකද්ද? අවශ්‍යතා මෙන්ම උවමනාද ඉටු කරගනු ලැබේ. නේද? අවශ්‍යතාවත් අපි ඉටු කරගන්නවා. ඒ වගේම පුතේ උවමනා කියන දේවලුත් අපි ඉටු කරගන්න නේද අපේ කුසගින්න අපි සපුර ගන්න අපේ ඇඳුම් අවශ්‍යතාවය අපි සපුර ගන්න ඒ වගේම උවමනා කියන දේව මට බත් අවශ්‍ය උවමනා නම් මම බත් එකක් කාලා ඒක සපුර ගන්න මට ෂර්ට් එකක් අඳින්න ඕන නම් මම ෂර්ට් එකක් මිලදී අරගෙන ඒක සපුර ගන්න මට ටී-ෂර්ට් එකක් අඳින්න ඕන නම් මම ටී-ෂර්ට් එකක් මිලදී අරගෙන ඒක සපුර ගන්න නේද ඒ හින්දා අපිට මේ දෙක අතර සමානතාවයක් හඳුනගන්න පුළුවන් මොකද්ද අවශ්‍යතා මෙන්ම උවමනාද සපුරා ගනු ලබයි එහෙම නැත්නම් ඉටු කර ගනු ලැබේ හරිද රයිට් ඊට පස්සේ අපි යන් දෙවණියකට ඒක නිබන්ධනයේ තියෙනවා ඔයා සටහන් පොතර ගන්නවා නම් ලියා ගන්න අවශ්‍යතා මෙන්ම උවමනාද ඉටු කර ගනු ලැබේ අවශ්‍යතා මෙන්ම උවමනාද ඉටු කර ගනු ලැබේ හරිද පුතේ රයිට් දෙවේ කරුණ අවශ්‍යතා තුලින් උවමනා ඇති වෙයි නේද අවශ්‍යතා තුලින් තමා ඇති වෙන්නේ අවශ්‍යතා තුලින් තමා උවමනා ඇති වෙන්නේ ඒ කියන්නේ අපට කුසගින්න කාවොත් තමා අපට බත් පාන් රොටි නේද පරාටා කොත්තු ඔක්කොම කන්න පුළුවන් වෙන්නේ නේ අපට කුසගින්නක් ආවොත් තමයි ඒකට සපුරගන්න විවිධ දේවල් අපට උවමනා වෙන්නේ. ඒ හින්දා අපි කියනවා අවශ්‍යතා තුලින් උවමනා ඇති වෙයි කියලා. සමානකමක්. සමානතාවය. අවශ්‍යතා තුලින් උවමනා ඇති වෙයි. අනිත් කරුණ තමයි උවමනා ඉටු කර ගැනීමෙන් අවශ්‍යතා පහව යන. මේ විතරක් මට කුසගින්න. ආහාර අවශ්‍යයි. හැබැයි මම බත් කාපු ගමන් මොකද වෙන්නේ මගේ අවශ්‍යතාවයේ සම්පූර්ණයි ඒක පහව යනවා ආයි මට තවදුරටත් ආහාර අවශ්‍ය වෙනවාද මං කියන්නේ ඒක වේලකට විතරක් හරිද ඊළඟ වේල වෙනකොට ආයි බඩගිනි වෙනවා ඒක වෙනම කතන්දරයක් නේද ඒ වෙලාවට
ආහාර අවශ්‍යයි අපි පාන් කනවා මොකද වෙන්නේ අර ආහාර අවශ්‍යතාවය සපුරා ගන්නවා නැත්තම් පහව යනවා ආය අපට ඕන වෙනවාද ඒ වෙලාවට ආයේ නෑ බඩ පිරුණාට පස්සේ ආය ඕන වෙන්නේ නෑනේ ඒ වගේ තමයි අපට අසනීප වුණාම බෙහෙත් ඕන වෙනවා නේ සෞඛ්‍ය අපට සෞඛ්‍ය සම්පන්න වුණොත් බෙහෙත් ඕන වෙනවා එතකොට අපි බෙහෙත් දීලා හොඳින් ඉන්නවා කියන්නේ නේද සෞඛ්‍ය කියන අවශ්‍යතාවය අපේ පහව යනවා නේද අන්න ඒ වගේ ඔන්න ඔය කියන කරුණු තුන අපට මේ අවශ්‍යතා සහ වමනා අතර තියෙන සමානතාව විදියට හඳුනා ගන්න පුළුවන්. ඔබ ගොඩක් වැඩගත් ඔය දෙක සංසන්දනය කරන්න කියන අවස්ථාවකදී. හරිද? right. ඊට පස්සේ අපි යන නිබන්ධනේ තියෙන පුතේ අවශ්‍යතා සහ වමනා අතර අසමානතා. right. ඒ ටික ඔයාලට පොතේ ලියා ගන්න වෙනවා අවශ්‍යතා සහ වමනා අතර අසමානතා. right. පොඩි වගුවක් අපි ගහගමු මේ විදිහට මම නිබන්ධනේ දාලා තියෙන විදිහට දෙවෙනි කරුණ විදිහට මෙතන ලියා ගන්න දෙවෙනි කරුණ අවශ්‍යතා සහ වමනා අතර ඇති වෙනස්කම් අවශ්‍යතා සහ වමනා අතර ඇති වෙනස්කම් right අවශ්‍යතා සහ වමනා අතර ඇති වෙනස්කම් ඒක අපි අර මේ විදිය වගුවකට ගමු සාමාන්‍යයෙන් වාට විභාගෙදී මේක ඇහුවත් පුතේ මේ විදිය වගුවක් ආකාරයෙන් වාට පිළිතුරු ලියන එක ලේසි පැහැදිලි පරීක්ෂකයාට බොහොම පැහැදිලිව ලකුණු ලබා දෙන්නත් හැකියාව තියෙනවා එක පැත්තකට ගන්න පුතේ පළවෙනි පැත්තට ගමු අවශ්‍යතා මේ පැත්තට ගන්න උවමනා right මන් නිබන්ධනයේ ආකෘතිය පෙන්නලා තියෙනවා ඒ විදියට අපි ගමු right අපි ගමු පුතේ පළවෙනි කරුණ අවශ්‍යතා පැත්තේ right පළවෙනි කරුණ අවශ්‍යතා පැත්තෙන් ගමු පළවෙනි කරුණ ලියා ගන්න අවශ්‍යතා කොහොමද මූලික තෘප්තියක් නොලැබීම නිසා නොලැබීම නිසා මූලික තෘප්තියක් නොලැබීම නිසා අන්තික අධ්‍යයන සම්බන්ධ වුණා right ඉතින් අපි දැන් හත හමාරක් විතර පන්තිය පටන් ගත්තේ අඩතර පැය භාගයක් විතර ගිහින් තියෙන ඒක මම රෙකෝඩින් එකේ දෙන්නා අපි දැන් ලියාගන්නේ පුතේ අවශ්‍යතා සහ වමනා අතර වෙනස්කම් ටික පළවෙනික අපි ලියාගෙන යන්නේ මූලික තෘප්තියක් නොලැබීම නිසා දැනෙන අතෘප්තිය දැනෙන අතෘප්තිය ඒ කියන්නේ මූලික තෘප්තියක් අපට නොලැබීම නිසා අපට ඇතිවන අතෘප්තිය අවශ්‍යතාවයක් වෙනවා හරිද ඒකයි ඔය කියන්නේ වමනා පැත්තට આવොත් එහෙම වමනා පැත්තට આવොත් එහෙම කොහොමද වෙන්නේ වමනා පැත්තට આવොත් එහෙම ලියාගන්න අවශ්‍යතාවයන් තෘප්තිමත් කිරීම සඳහා අවශ්‍යතාවයන් තෘප්තිමත් කිරීම සඳහා තෘප්තිමත් කිරීම සඳහා කිසියම් භාණ්ඩයකට හෝ සේවාවකට ඇති කැමැත්ත කිසියම් භාණ්ඩයකට හෝ සේවාවකට ඇති කැමැත්ත කිසියම් භාණ්ඩයකට හෝ සේවාවකට ඇති කැමැත්ත right ඔන්න පළවෙනි වෙනස අවශ්‍යතාවලයි උවමනාවලයි තියෙන පළවෙනි වෙනස හරි දෙවෙනි කරුණ ගන්න අවශ්‍යතාවලින් අපි පටන් ගමු දෙවෙනි කරුණ දෙවෙනි කරුණ මූලික අවශ්‍යතා හේවත්
ප්‍රාථමික අවශ්‍යතාවයන් වේ. එන අපට මුලින් ඇති වෙන්නේ අවශ්‍යතාව. නේද? ඊට පස්සේ තමයි අපට උවමනාවන් ඇති වෙන්නේ. ඒකයි ඔය කියන්නේ. මොකක්ද අපි ලිව්වේ? මූලික අවශ්‍යතා හේවත් ප්‍රාථමික අවශ්‍යතාවයන් වේ. අවශ්‍යතා පැත්ත. ඒකෙනම් අපි දෙවෙනි කරුණ විදියට උවමනා පැත්ත ලියා ගන්න ඕනේ. උවමනා පැත්ත ලියා ගන්න ඕනේ. द्वितीयक हेवत अवश्यता निसा हटगानी एक द्वितीयक के लिए अवश्यता प्राथमिक उवमना आहार सौख्य आरक्षाव තේරුණාද? ඒ හින්දා අපි කියනවා අවශ්‍යතා සෑම දෙනාටම පොදුයි කියලා. ලියාගන්න අවශ්‍යතා පැත්තේ සියලු දෙනාටම පොදු වේ. පොදු වේ. හැබැයි උවමනා එහෙමද? නැහැ. නේද? මට පුතේ ආහාර විදියට මට බත් ඕනේ. සමහර විට චාමිකාට ඕනේ ඉදියාප වෙන්න පුළුවන්. හංසිකාට පාන් කන්න ඕන වෙන්න. නේද? ආ එහෙනම් ආහාර කියන දේ අපි තුන් දෙනාටම පොදු වුණාට නේද? උවමනා කියන දේ එහෙම වෙන්නේ නැහැ. එහෙනම් උවමනා පැත්ත ලියාගන්න. එකිනෙකා අනුව වෙනස් වේ. එකිනෙකා අනුව වෙනස් වේ. එනම් විවිධ වේ. එනම් විවිධ වේ. එකිනෙකා අනුව වෙනස් වේ. ඒ කියන්නේ මොකද්ද? එනම් විවිධ වේ. අවශ්‍යතා පොදුයි, උවමනා විවිධයි. නේද? අවශ්‍යතා පොදුයි, උවමනා විවිධයි. ඔය කියන විදිහට. හරි. ඊළඟ වෙනස ගමු. තව වෙනසක් අපිට ගන්න පුළුවන් ප්‍රධාන වෙනස. මොකද්ද? උවමනා අපට අත්‍යවශ්‍ය නැහැ. අවශ්‍යතා හේමද? නෑ පුතේ. අපි අත්‍යවශ්‍යයෙන් මේවා සපුර ගන්න ඕනේ. ආහාර කියන දේ අපට අනිවාර්යෙන්ම ඕන. හැබැයි ඔයා බද්ද පාන්ද ඉපියාප්පද කියන දේ අපට අනිවාර්ය නැහැ. නේ? උසගින්නට මොන හරි බඩ පිරෙන්න තිබ්බනම් එන්නේ. හැබැයි ආහාර කියන දේ අපට අනිවාර්යයි. නේද? එහෙනම් අවශ්‍යතා පැත්ත ලියාගන්න මෙන්න මෙහෙම. අත්‍යවශ්‍යයෙන්ම ඉටු කරගත යුතුයි. අත්‍යවශ්‍යයෙන්ම ඉටු කරගත යුතුයි. අත්‍යවශ්‍යයෙන්ම ඉටු කරගත යුතුයි. උවමනා පැත්ත ලියාගන්න. අත්‍යවශ්‍යම නොවේ. අත්‍යවශ්‍යම නොවේ. අත්‍යවශ්‍යම නොවේ. අවශ්‍යතා අපි කතා කරොත් එහෙම මෙහෙම දෙයකුත් නේද? අවශ්‍යතා කියන දේවල් මානව උත්පත්තියේ ඉඳලම අපට ලැබෙන දේ. නේ? අපි ඉපදිච්ච දවස් ඉඳලා අපට බඩගින්න දැනෙනවනේ. නේ? අපි අඬන්නේ කනේ පොඩි කාලේ නේ. බඩගින්න දැනෙනවා. කිරි ඉල්ලලා අඬන්නේ. ඒ වගේ. එතකොට අදේ ඉපදුන දරුවටත් ආරක්ෂාව අවශ්‍යයි. නේ? එනේ අම්මගේ උණුසුමේ තියාගෙන ආරක්ෂා කරා. නේද? එහෙනම් මේ අවශ්‍යතා කියන දේවල් මානව උත්පත්තියේ මිනිසාගේ ඉපදීමේ වෙච්ච තැන ඉඳලාම අපට අවශ්‍ය වෙනවා. එහෙනම් අවශ්‍යතා පැත්ත ලියාගන්න. මානව උත්පත්තිය සමගම බිහිවේ. මානව උත්පත්තිය සමගම බිහිවේ. මානව උත්පත්තිය සමගම බිහිවේ. උවමනා පැත්ත ලියාගන්න.
ව්‍යාපාරිකයන් විසින් නිර්මාණය කරයි. වුමනා නිර්මාණය කරන්නේ ව්‍යාපාරික. නේද? සමහර ඒවා දැක්කම අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දැක්කම තමයි ඒක කන්ට හිතෙන්නේ. එහෙම නැත්නම් අපි දන්නේ නැහැ එහෙම කෑමක් තියෙනවද කියලා. නේ? එහෙම ඇඳුමක් තියෙනවද කියලා අපි දන්නේ නැහැ. ඇඩ්වර්ටයිස්මන්ට් එක දැක්කට පස්සෙම අපිට ඒක වුමනා වේ. සමහර ඉලෙක්ට්‍රික් බාණ්ඩ, සමහර ගෘහ බාණ්ඩ නේද? ඒවා දැක්කට පස්සේ තමයි අපට ඒක වුමනා වෙන. කියන්නේ ඒක නිර්මාණය කරන ව්‍යාපාරික. නේ? වුමනාව අපට ඇති කරවන්න පුළුවන් ව්‍යාපාරිකයා. හැබැයි අවශ්‍යතාව එහෙම කවුරුත් ඇති කරවන්න ඕනේ නැහැ. ඒකයි ඔතෙන්ද කියන්නේ. අවශ්‍යතාව කවුරුත් ඇති කරවන්න ඕනේ නැහැ. ඒවා අපට උත්පත්තියම ලැබිලා තියෙනවා. හැබැයි වුමනා කියන දේවල් ව්‍යාපාරිකයන්ට ඇති කරවන්න පුළුවන්. නේද? ඒක ඇටිර ඕන නම් මිනිස්සු බත් කන එක නැතිව කරන්න ඕනේ. නේ? දැන් ඔය හාල් මිල වැඩි වෙන විදිහට ඉතින් ඕක තමයි වෙන්නේ නේ. බත් කන එක අතාරින්න වෙයි මිනිස්සු. වෙන දේවල් වලට යොමු වෙනවා. කවුද කරන්නේ? ව්‍යාපාරිකයෝ කරනවා. ඒ හින්දා අපි කියනවා වමනා ව්‍යාපාරිකයොන්ට නිර්මාණය කරන්න පුළුවන් නිය කියලා. හරි. අපි ඊළඟ වෙනසට යන්න. අවශ්‍යතා කියන දේවල් සමාජ බලවේග විවිධ ප්‍රවර්ධන උපක්‍රම කියන දේවල් නිසා වෙනස් වෙන්නේ නැහැ. වමනා නෙවෙයි අවශ්‍යතා. රයිට්? විවිධ බලවේග, ආගමික බලවේග වෙන්න පුළුවන්, දේශපාලන බලවේග වෙන්න පුළුවන්, වෙනත් බලගේ වේගයක් වෙන්න පුළුවන් නේද? ඊට පස්සේ විවිධ උපක්‍රම, උපායන්, ප්‍රවර්ධන ක්‍රම නිසා මේ අවශ්‍යතා කියන දේවල් මොකද වෙන්නේ? වෙනස් වෙන්නේ නැහැ. හැබැයි වමනා කියන දේවල් මොකද වෙන්නේ? විවිධ බලවේග වලට ප්‍රවර්ධන ක්‍රම වලට වමනා වෙනස් කරන්න පුළුවන්. තේරුණාද? දැන් හිතන්නකෝ අපේ රටේ ශ්‍රී ලංකාව කියන්නේ නේද අතීතයේ ඉඳලා හොඳට තුන් වේලට බත් කාලා හිටපු රටක්. නේ? හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් මොකද වෙලා තියෙන්නේ? නේ? ඔකට දන්නවද මොකද වෙලා තියෙන්නේ? දැන් මිනිස්සු කෙටි කෑම කන්න පුරුදු වෙලා. අපි කියනවා සෝටිස් කියලා නේ. කෙටි ආහාර. නේ? වාහනය යන ගමන් ඔය බර්ගර් එකක් නේද? මාළු පාන එකක්, රොටියක් ඈ. ඒවා කනවා මිනිස්සු. ගෙදර වෙලාවයි බත් කන්න බලාගෙන නෙවෙයි ඒවා කන්නේ. නේ? අන්න එහෙනම් ඒ උවමනාවන් විවිධ බලවේග වලින් වෙනස් කරනවා. විවිධ ප්‍රවර්ධන වලින් වෙනස් කරනවා. නේද? දැන් හිතන්නකො මේ ඔය කිරි ප්‍රශ්නේ නේද? පිටිකිරි ප්‍රශ්නේ ලංකාවේ. ලංකාව පුතේ අතීතයේදී හොඳට එලකිරි බීලා මිනිස්සු සමංගේ සෞඛ්‍යයත් හොඳින් තියාගෙන නේද? ශක්තිය වර්ධනය කරගත් රටක්. නේ? ඒක මොකද උගුරේ? කිරි කියන එක ව්‍යාපාරිකව විසින් විවිධ ප්‍රවර්ධන සහ උපක්‍රම යොදලා දියර කිරි බීම වළක්වව. පිටිකිරි වලට මිනිස්සු හුරු කරා. නේද? සමහර වෛද්‍යවරුත් මත පල කරානේ මේ එලකිරි බොන්න එපා සීතලයි මේවා ළමයිට සෙම ඇති වෙනවා අරකයි මේකයි. නේ? කාලෙකදී එහෙමත් වෙලා තිබ්බා. එතකොට මොකද කරේ මිනිස්සු ඒක අතෑරියා කඩෙන් ගෙනලා කිරි පිටි පැකට් එක බොන්න පටන් ගත්තා. දැන් මොකද වෙලා තියෙන්නේ? ඒකට හුරු වෙලා දැන් ඒක නැතුව ජීවත් වෙන්න බැරි තත්යකට ඇවිල්ලා තියෙනවා. මේ කිරි පිටි පැකට් එක නැත්තම් නිකන් මැරෙයි වගේ කතා කරනවා. නේද? ඔච්චර මිල ගණන් ගියත් මිනිස්සු ඒක අරන් බොනවා. නේ? ඔකට රිකෝඩ් වලදී කතා කරා. නම්මේ ඉල්ලුම අනම්මේ ඉල්ලුම කියලා තියෙනවා බාණ්ඩවල. තේරුණාද? ඒක ඉක්කොනද ටීචර් කතා කරලා දෙයි ඔකට උඹට. රයිට්? එතකොට දැන් කිරි පිටි වලටත් ඒකයි වෙලා තියෙන්නේ. මිනිස්සු නැතුවම බැරි දෙයක්. නේ? අරකට මම දැක්කෝ ටීවී එකේ අම්මා කෙනෙක් අඬන කියන අපේ දරුවෝ බේර කන්නේ නැහැ කිරි නැතුවද කිරි නැතුව නෙවෙයි කිරි තේරෙන්නේ තමයි දරුවෝ කන්නේ නැහැ බලන්න කිවනවා නංගිල මල්ලි ගන්න උදේට කිරි එකක් දුන්නාට පස්සේ ආය 10 12 වෙනකම් බත් කනවාද කියලා නෑ කිසි දෙයක් කන්නේ නැහැ නේ අරක කිරි එක ඇඟෙන් ගිහිල්ලා දිරවලා යනකම් කිසිම දෙයක් බරට දාගන්නේ නැහැ නේ එහෙනම් ඒවා කවුද නිර්මාණය කරේ ව්‍යාපාරික රයිට් අවසානෙක ලියාගම් පුතේ අවශ්‍යතාව පැත්තේ අවසාන කරුණ අවශ්‍යතාව පැත්තේ සමාජ බලවේග කමා ප්‍රවර්ධනය සමාජ බලවේග කමා ප්‍රවර්ධනය සමාජ බලවේග කමා ප්‍රවර්ධනය ආදිය මගින් වෙනස් කළ නොහැකිය ආදිය මගින්
වෙනස් කළ නොහැකිය ආදිය මගින් වෙනස් කළ නොහැකිය හරි උවමනා පැත්තේ ලියා ගන්නද උවමනා පැත්තේ සමාජ බලවේග කමා ප්‍රවර්ධන කමා ප්‍රවර්ධනය ආදිය මගින් වෙනස් කළ හැකිය ආදිය මගින් වෙනස් කළ හැකිය හරිද පුතේ ඔය අවශ්‍යතා සහ වමනා එක මම ඉතලම අද දවස පටන් ගද්දි කිව්වා අවශ්‍යතා සහ වමනා කියන දේ ඔකට එකේ ඕ ලෙවල් සෝරි ඒ ලෙවල් විභාගයට එනකම්ම ඔකට එක වමනා වෙනවා විභාගයේ පේපර් එක තුලත් අනිවාර්යයෙන්ම ඔය අවශ්‍යතා සහ වමනා සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් තියෙනවා තියෙනවාම තමයි තේරුණා අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් තියෙනවා ඒ හින්දා ඔක හොඳට මතක තියාගන්න අවශ්‍යතා කියන්නේ මොනවද වමනා කියන්නේ මොනවද සමහර ඩෝකට් ඔය ටික කොච්චර පාඩම් කරත් පුතේ පේපර් එකේ දෙන්නේ කේස් ස්ටඩි එක පොඩි පේලි දෙකක තුනක සිදුවීමක් වෙනවා ඒක තුලින් තමයි ඔයාගේ මේ අවශ්‍යතා වමනා සම්බන්ධ දැනුම පරීක්ෂා කරන්නේ තේරුණා ඒක සිදුවීමක් දෙන්න පුළුවන් මෙහෙම පියල් කියලා කෙනෙක් හිටියා මෙයා මෙහෙම ව්‍යාපාරයක් කරාය මෙයා මේ විදිය භාණ්ඩයක් නිර්මාණය කරාය මේක විකුණනවා කියලා දෙනවා ඒකලා මෙයා අපෙන් අහනවා පියල් මිනිසුන්ගේ කුමන මිනිස් අවශ්‍යතාවය සම්පූර්ණ කරයිද අන්න සිදුවීම තුලින් ඔයා හඳුනා ගන්න ඕනේ මෙයා මොකද්ද මොන අවශ්‍යතාවයද සම්පූර්ණ කරන්නේ ඊට තව ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ පියල් මේ නිෂ්පාදනය කරන භාණ්ඩය නැත්නම් අලෙවි කරන භාණ්ඩය නේද තුලින් මිනිසුන්ගේ උවමනාවන් කොහොමද සම්පූර්ණ වෙන්නේ උවමනාවන් සංසිඳුවා ගන්න මේවා භාණ්ඩේ කොහොමද දායක වෙන්නේ ඒ වගේ ප්‍රශ්න තමයි අපෙන් අහන්නේ. එහෙම නැත්නම් කෙලින්ම වමනා කියන්නේ මොනවද? අවශ්‍යතා කියන්නේ මොනවද කියන එක අහනවා අඩුයි. හැබැයි ඔකට ටික වාර විභාගවලදී එහෙම අහන්න පුළුවන්. මං කියන්නේ A level final exam එකේදී එහෙම අහන්නේ නැහැ. හැබැයි case study එක අහන්නත් පුළුවන්. ඒ වගේම MCQ වල ආට තෝරන්න දෙන්න පුළුවන්. නිවැරදි අවශ්‍යතාවය මේ අවශ්‍යතා පමණක් ඇතුළත් කාණ්ඩේ තෝරන්න. ඔකට MCQ දෙනවනේ. නේද? කෙටි ප්‍රශ්න දීලා වර්ණ පහක් දෙනවා තෝරන්න. එක දෙක තුන හතර පහ වර්ණ පහක් දෙනවා තෝරන්න ඉස්සර වගේ වර්ණ හතරක් නෙමෙයි දෙන්නේ පුතේ මේ බහුවර්ණ පේපර් එකේ MCQ එකේ MCQ පේපර් එකේ මේ වර්ණ ගාන වැඩි වෙන්න ඔකට උත්තර ලියන්න තමයි ඔකට මතක නැහැ ගිය සැරේ ශිෂ්‍යත්ව විභාගේ පේපර් වල ඊට කලින් අවුරුදු වල මේ තෝරන්න අවස්ථා හතරක් දීලා තිබ්බා. ඒ කියන්නේ ප්‍රශ්නෙට බහුවර්ණ ප්‍රශ්නෙට පිළිතුරු හතරක් දීලා තිබ්බනේ. ඒතර කොරෝනා පළවෙනි රැල්ලත් එක්ක ශිෂ්‍යත්වේ පවත්තද්දී ළමයිට අමාරු වෙයි කියලා පේපර් එක මේක මොකද කරේ? වර්ණ තුනට අඩු කරා. ඒතර මොකද වුනේ? ළමයිට පිළිතුරු ලියන්න ලේසි. ඇයි? තෝරගන්න දින අවස්ථාව නඩුයි. හැබැයි හතරක් තිබ්බම ටිකක් අමාරුයි. හතර පහ වුණාට පස්සේ ඔයාලට තවත් අමාරුයි. හරිද? එහෙනම් මෙන්න මේකෙදි දෙන්න පුළුවන් පහත ඒවා අතරින් අවශ්‍යතා පමණක් ඇතුළත් කාණ්ඩේ තෝරන්න අවශ්‍යතාස්සේ වමනත් එකක් දෙකක් කියලා දාලා දීලා එක පිළිතුරකට පමණක් අවශ්‍යතා විතරක් ඇතුළත් කරලා දෙන්න. එතකොට ඔයා තෝරගන්න. නේ වර්ණ ප්‍රමාණය වැඩි වෙද්දී පිළිතුරු දෙන්න අමාරුයි කියන එකට හොඳම උදාහරණය තමයි මොකද්ද? පිරස ලක්ෂපතියගේ. නේද? 50-50 අවස්ථාව ගන්න දැකලා තියෙනවා. පිරස ලක්ෂපතියගේ. 50-50 අවස්ථාව. දැයාගේ දෙන්නේ පිළිතුරු හතරයි පිළිතුරු හතර දෙද්දී අදාළ ප්‍රශ්න මේ එන පුද්ගලයාට උත්තරය තෝරගන්න බැරි වුණාම එයා 50-50 ඉල්වා මෙයා මොකද කරන්නේ මෙතනින් එකයි අයින් කරා එතකොට වර්ණ දෙකයි තියෙන්නේ තෝරගන්න ඉස්සරට වඩා මෙයාට ලේසි එතකොට නේ අන්න ඒ හින්දා මේ වර්ණ ගාන වැඩි වෙන්න ඔයාට පිළිතුරු තෝරගන්න තියෙන හැකියාව ටිකක් අමාරු වෙනවා. හරිද? එහෙනම් ඔකට මට්ටමේදී වර්ණ පහක් දෙනවා. එහෙනම් හොඳට හැකියාව තියෙන්න ඕනේ විෂය කරුණු පිළිබඳ හොඳ අවබෝධයක් ඔකට ටික තුලින් ලැබෙන්න. ඔකට ටික තුල නිර්මාණය කරගන්න ඕනේ. හරිද? එහෙම නැතුව දඩිබිඩි ගාලා පාඩම් ටික කරගෙන ගියා කියලා හරියන්නේ නැහැ. නේද? හොඳ අවබෝධේ ඔකට ටික අවධාරණය වෙන විදිහට හිතට දැනෙන විදිහට ඉගැන්වීම කටයුතු කරන්න ඕනස ඔකට ටික මතක තියාගන්නත් ඕනේ. හරිද පුතේ? එහෙනම්
අවශ්‍යතා වමනා සම්බන්ධයෙන් අපි වෙනස්කම් ටික කතා කරා නේද ඊට පස්සේ නිෂ්පාදිතය හා වෙළඳ පොළ කියලා තියෙන නිබන්ධනේ නමුත් අපි ඊට එහා තව ටිකක් අවශ්‍යතා සම්බන්ධයෙන් කතා කරමු right ඊට පස්සේ අපි බලමු මේ අවශ්‍යතා සහ වමනා තීරණය වෙන්න බලපාන සාධක මොනවද කියලා ඕව අහනවා විභාගය right ඒවා මිෂන් නිර්දේශය තුළ තියෙන කරුණු අවශ්‍යතා සහ වමනා තීරණය වෙන්න බලපාන සාධක මොනවද කියලා හරිද right අපි ලියාගමු පොඩි මාතෘකාව අවශ්‍ය මිනිසාගේ අවශ්‍යතා සහ වමනා තීරණයකරන සාධක අවශ්‍යතා සහ වමනා තීරණයකරන සාධක හරි එතෙන්ද අපි කතා කරන්නේ අපට අවශ්‍යතා කොහොමද පැන නගින්නේ සහ වමනාවන් ටික කොහොමද අපේ තුල නිර්මාණය වෙන්නේ කියන කාරණා ටික right ඒකේ අනුමාත්‍යකව ගන්න පළවෙනි එක අවශ්‍යතා ඇතිවීමට හේතු අවශ්‍යතා ඇතිවීමට හේතු පළවෙනි අනුමාත්‍යකව අවශ්‍යතා ඇතිවීමට හේතු අවශ්‍යතා ඇතිවීමට හේතු හරි අපි ගමු පළවෙනි එක දෙක තුන දාලා right පළවෙනි එක අපි ලියාගන්න පළවෙනි හේතුව තමයි කුසගින්න කුසගින්න නේද වරහන් නැතිලා දාගන්න ආහාර පාන අවශ්‍යතාවයක ආහාර පාන අවශ්‍යතාව කුසගින්න අවශ්‍යතාව ඇති වෙන්න එක හේතුව ආහාර පාන අවශ්‍යතාවය ඇති වෙන්න හේතුව තමයි මොකද්ද කුසගින්න right ඔව අහන අපිට විභාගෙදී right අපි ඉදිරියට ඔකට සත්මන් විභාගයට අහනකොට ඔකට ඒක තාම දැනෙන්නේ නැහැ හිතට තේරෙන්නේ නැහැ නමුත් ඔකට එක ටර්ම් ටෙස්ට් එකක් හරි කරොත් එහෙම ඔන්න තේරෙයි කොහොමද ඒවා ප්‍රශ්න අහන්නේ කියලා මේ ඉගෙන ගන්න දේවල් වලින් ඊට පස්සේ විලි වසා ගැනීම විලි වසා ගැනීම මොනවද අපේ අවශ්‍යතාවය ඇඳුම් පැළඳුම් ඇඳුම් පැළඳුම් පැළඳුම් කියන එකත් ගන්න ඕනේ මේ කාන්තා පාර්ශවයන්ට එහෙම අවශ්‍යතාවයක් නේ ඇඳුම් පැළඳුම් කියන්නේ හරි දැන් අපි අඳින්නේ මොකටද විලිවසා ගන්න නේ අපි ඇඳුමක් අඳින්නේ විලිවසා ගන්න හැබැයි ඇඳුමට සුකුරුත්තන් දාලා අනම්මනම් කරලා අපි ඒක ලස්සන කරගන්නේ ඒක අපේ වමනාව නේද වෙඩින් එකට යනකොට මංගල උත්සවයක යනකොට ඇඳුමට අපට ඕන විදිහට අපි ලස්සනට ලස්සන කරගන්න නේ විවිධ පාට වලින් විවිධ දේ කොයින්සල්ලා නේද එක එක විදිහට අපි ඇඳුම වර්ණවත් කරගන්න ඒක වමනාව නේද ඊට දැන් සමහර වෙඩින් වලට එහෙම අඳින ඇඳුම් දැක්කට පස්සේ අපට මෙන්න මේ අවශ්‍යතාවය ඉටු වෙනවද කියලත් පොඩි ප්‍රශ්නයක් එනවානේ අර පහුගිය කාලේ ඔය රූපවාහිනී වැඩසටහන් වලත් හිටියේ නේද? හිරුස්ටායක එහෙම සමහර ඇඳුම් පැළඳුම් දකින්නකොට විවේචන සමාජ මාධ්‍ය ජාලා තුල ගොඩක් ගියේ මේ. අපි එතකොට ඇඳුම ඇඳීමේ අවශ්‍යතාවය මේකනේ. හැබැයි ව්‍යාපාරික කොච්චර මේකට උවමනාවන් නිර්මාණය කරලා තියනවද කිව්වොත් එහෙම නේද? උවමනාවන් නිර්මාණය කරලා තියනවාද කියලා කිව්වොත් එහෙම ඒ උවමනා යොදා ගන්නකොට නේද මේ උවමනා ටික යොදා ගන්නකොට මේ අවශ්‍යතාවේ නැති වෙන තත්ත්වයට මේ උවමනාවන් ටික ව්‍යාපාරිකයා ප්‍රබලව නිර්මාණය කරලා නේ ඔකට 13 වසරේදී ඉගෙන ගන්න තියෙනවා අලවිකරණේ right අලවිකරණේ මාකටිං ඒතර ඕකදී අපි ඔක තව ටිකක් හොඳට කතා කරනවා ව්‍යාපාරිකයන්ගේ වගකීම මොකද්ද කියන කාරණා අලවිකරණය තුලින් ඇත්තම සිදුවෙන්න ඕනේ මොකද්ද සා වර්තමානයේ සිදුවෙන්නේ මොකද්ද කියන දේ ඔකට ඉගෙන ගන්න නේ අපිට මාකටින් කොහොම හිතන්නේ ඔය මොකක් හරි කුණු ගොඩක් කාගේ හරි ඇඟේ ගහන්න පුළුවන් නම් උන් තමයි නියම මාකටින් කියලා නෑ ඒක සම්පූර්ණ වැරදි මතයක් නේද මාකටින් කියන්නේ ඒක නේ ඒක මාකටින් කියන්නේ බොහොම වැදගත්
සාධාරණ විදිහට වෙනදාම් කරන්න තියෙන අවස්ථා right අපේ ඉදිරියේ කතා කරනවා එහෙනම් දෙවෙනි අවශ්‍යතාවය ඇති වෙන්න හේතුව තමයි පුතේ විලිවසා ගැනීම වරහන් ඇතුලේ ඇඳුම් පැළඳුම් හරි පුතේ තුන්වෙනි එක ගන්න තුන්වෙනි කරුණ පාරිසරික බලපෑම් වලින් ආරක්ෂා වීම පාරිසරික බලපෑම් වලින් ආරක්ෂා වීම ඒකට මොකද්ද අපේ අවශ්‍යතාවය ඉඳුම් හිටුම් ඉඳුම් හිටුම් හිටන් නෙවෙන්නේ ඉඳුම් හිටුම් ඉඳුම් හිටුම් හිටන් ඉතින් ඉස්සරනේ නේද දරුවෝ ඈ හිටන් හිටියනම් හොඳයි කියලා හිතනවා නේ වෙලාවට अवबोधे लागे आवश्यकता කොහොමද ඒ අවශ්‍යතාවය අධ්‍යාපනයේ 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 නම් වර්තමානයේ අවශ්‍යතාවයක් අධ්‍යාපනයේ දැනුම සහ අවබෝධය වන්නනවා දැනුම සහ අවබෝධය අවශ්‍ය වුණාම අපි අධ්‍යාපනය ලබා ගන්න අවශ්‍යතාවය ඊළඟ කරුණ අපි ගත්තොත් එහෙම නිරෝගිමත්ව ජීවත්වීමට ඇති අවශ්‍යතාව පස්සේ කරුණ නිරෝගිමත්ව ජීවත්වීමට ඇති අවශ්‍යතාව ඒ අවශ්‍යතාවයට අපි කියන සෞඛ්‍ය කියන සෞඛ්‍ය කියන right සෞඛ්‍ය කියලා අපි කියන නිරෝගිමත්ව ජීවත්වීමට තියෙන बलपान साधक අවශ්‍යතා ඇතිවීමට හේතු පහම ලියාගත්තනේ right ඊට පස්සේ අපි ලියාගන්න ඊළඟ ස්ථාමාතික දාලා යටින් මොකද්ද උවමනා තීරණය කරන සාධක උවමනා තීරණය කරන සාධක උවමනා තීරණය කරන සාධක right මෙන්න මකනවා මම ඔකට ලියාගෙන ඉති කියලා හිතනවා मतक कल कोरोना मेरतने किलोमीटर किलोमीटर मेरतने स्टार्ट हाने मेरतने अभी मेतन वेगे वेडी वेडी वेगे स्टार्ट मेरतने का दून को दून मीटर सी मन पता बोम हिमी बोम हिमी अंटे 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 तमा मेके मदरानी වේගය වැඩි කරගෙන යන්න. එහෙනම් මරතන් දුවන්නේ සමහරු. නේ. ඉතර පුතේ මං කියනවා කට්ටිය මේ අද දැන් මේ පය ගහලා තියෙන්නේ මේ වගේ කිලෝමීටර 2ක වගේ මරතන් එකක් දුවන. නේද? අවුරුදු 2යිනේ. අපි ඒක කිලෝමීටර වලට ගත්තොත් එම කිලෝමීටර 2ක වගේ මරතන් එකක් දුවන. මේක පුතේ බොහොම හිමින් සීරුවෙන් අපි ආරම්භය අරගෙන යන්න.
අපි ආරම්භක අවස්ථාවේදී ආරම්භයේදීම අපි හතිවට්ට ගත්තොත් නේද අපි හතිවට්ට ගත්තොත් අපට අවසානයට යන්න වෙන්නේ නෑ අවසානයට යන්න වෙයි හැබැයි ප්‍රථමයක් විදියට නෙවෙයි නේද පරාජිතයක් විදියට දිනෝ ජයග්‍රහයකෙක් විදියට නෙවෙයි අවසානයේ ළඟා වෙන්න වෙන්නේ අපට පරාජිතයක් විදියට ඇයි ඒ ආරම්භයේදීම හතිවට්ට ගත්තොත් මෙතන ගොඩාක් දරුවන්ට වෙන්නේ ඔක පුතේ මෙයා ආරම්භයේදීම හතිවට්ට ගන්නවා අවසානයේට ජයග්‍රහයකෙක් විදියට නෙවෙයි යන්න වෙන්නේ අවසානයේට යනකොට මෙයාට ඒ ලෙවල් එපා වෙලා තියෙනවා මොන වදයක්ද මේ කර්ම ඉවර වෙන්නේ නැහනේ ඒ ලෙවල් වදේ ඉවර වෙන්නේ නැහනේ කියලා තමයි යන්නේ ඇයි මේ ආරම්භය එයාට බොහොම වෙහෙසකර ආරම්භයක් වුණා හින්දා තේරුණා බොහොම වෙහෙසකර ආරම්භයක් වුණා හින්දා මෙයා මේක අවසානයේ දක්වන්නේ යනකොට මෙයා හති වැටිලා හෙම්බත් වෙලා යනවා ඒ හින්දා මේ ආරම්භය බොහොම සැහැල්ලුවෙන් අරගෙන අවශ්‍ය අවස්ථාවලදී වේගය වැඩි කරගෙන ජයග්‍රහී අවසානයකට තමයි අපි යන්න ඕනේ තේරුණාද පුතේ රයිට් හරි එහෙනම් අපි මේකත් හිතේ තියාගෙන අපි ඊළඟ කරුණ ගැන කතා කරමු උවමනාවන් තීරණය කරන සාධක උවමනා තීරණය කරන සාධක රයිට් මේ අපි දන්න දේවල් අපි ලියන ගමන් සාකච්ඡා කරමු හරිද පුතේ රයිට් කියාගම් පළවෙනි කරුණ භෞතික පරිසරය අන්න උවමනා තීරණය කරන එක සාධකයක් තමයි මොකද්ද භෞතික පරිසරය කොහොමද භෞතික පරිසරයේ උවමනාවන් තීරණය කරන්නේ හිතන්න පුතේ රස්න පැත්තක ඉන්න දරුවෙක් රස්න පැත්තක පරිසරයක ජීවත් වෙන මිනිස්සෙකුගේ නේද එයාගේ නිවස එයාගේ ඇඳුම් නේද මේ භෞතික පරිසරය මත තීරණය වෙනවා නේද අනුරාධපුර පොළොන්නරුව අම්පාර වගේ ඔය උෂ්ණ පැති වල ඉන්න කට්ටියගේ නිවාස බොහොම උසයි නේද කවුළු තියෙනවා කුලං එන්න ගිය අතුරට අන්න ඒ කට්ටියගේ නිවාස අවශ්‍යතාවය ඒ කට්ටිය කොහොමද කරගන්නේ උවමනා වෙන විදිහට ඒ කට්ටිය නිවාස හදාගන්න ඒ භෞතික පරිසරයට උවමනා වෙන විදිහට ඒ කට්ටිය නිවාස හදාගන්න භෞතික පරිසරයට ඕන විදිහට ඒ කට්ටිය ඇඳුම් නිර්මාණය කරගන්න බොහොම සැහැල්ලු නේද දාඩිය දාන්න නැති ඇඳුම් තමයි ඒ කට්ටිය අඳින්නේ හැබැයි නුවරඑළිය වගේ ඉන්න පැත්තක දරුවෙක් පුතේ නැත්තම් නුවරඑළිය වගේ භෞතික පරිසරයක ඉන්න පිරිසක් කොහොමද ඒ කට්ටිය ගේ ඇතුළට හුලං එන්නේ නැති වෙන්න පුළුවන් තරම් ගේ ඇතුළ උණුසුම්ම තියෙන විදිහට ගෙදර නිර්මාණය කරගන්න ඒ වගේම තමයි කොහොමද ඇඳුම් පැළඳුම් ඒකත් එහෙමයි ඇඟට උණුසුම දැනෙන විදිහට යා ඇඳුම් පැළඳුම් නිර්මාණය කරගන්න. එහෙනම් ලියා ගන්න පුතේ පළවෙනි කරුණ භෞතික පරිසරය මත තීරණය වෙන කරුණු ටික ලියා ගන්න මොනවද? වරහන් ඇතුලේ නිවාස ප්‍රමාදාලා ලියා ගන්න මම මේ කියන කරුණු ටික. නිවාස ඇඳුම් පැළඳුම් නේද ඒ වගේ දේවල් මේ භෞතික පරිසරයේ මත මේ වගේ උවමනාවන් තීරණය වෙයි හරිද රයිට් දෙවෙනි කරුණ ලියාගන්න සමාජ හා සංස්කෘතික පරිසරය මේකේ දෙවෙනි කරුණ සමාජ හා සංස්කෘතික පරිසරය අපි ජීවත් වෙන සමාජය එහෙම නැත්නම් පුතේ අපේ සංස්කෘතිය අනුව අපේ උවමනාවන් අපට තීරණය කරන්න වෙනවා හිතන්නකෝ බෞද්ධ සංස්කෘතිය කෙනෙකුයි වෙනත් ආගමක සංස්කෘතියක් තියෙන කෙනෙකුයි ගේයි උවමනාවන් ඉටු කරගන්න ආකාරය බැලුවොත් සැබෑ වෙනසක් තියෙනවා නේද කෑම ගැන හිතන්නකෝ නේද බෞද්ධයෙක් ගොඩක් දුරට මස් මාංශ අවම කරනවා කෑම කරනවා නමුත් අන්‍ය ආගමිකයෙක් ගත්තොත් නේද යා මස් මාංශ වැඩිපුර ආහාරයට ගන්න නේ එහෙනම් යාගේ ආහාර කියන අවශ්‍යතාවය ඉටු කරගන්න ගන්න උවමනාවන් එයාගේ ආගමික සංස්කෘතියත් එක්ක තීරණය වෙනවා. ඒ වගේම සමාජ සංස්කෘතිය, සමාජ වටපිටාව නේද? සමාජ පරිසරය. ඒකත් ඒ වගේ තීරණයක්. එහෙනම් දෙවෙනි කරුණ ලියාගන්න සමාජ හා සංස්කෘතික පරිසරය.
සමාජ හා සංස්කෘතික පරිසරය වරහන් ඇතුළේ ලියාගන්න ඒ මත තීරණය වන දේවල් ටික ආරක්ෂාව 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 වටිනාකම් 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 ආටෝපය නේද බොරු ආටෝප තියෙන්නේ නිකන් ආරෙමෙන් මතු පිටින් දාන දේවල් ආටෝප right තුන්වෙනි එකට යන් අපි තාක්ෂණික පරිසරය මේ තාක්ෂණයත් අපේ වමනාවන් තීරණය කරන තාක්ෂණික පරිසරය ওই පරිසරය වල ගැන අපි ඉදිරියේදී පරිසරය කියලා අපිට වෙනම පාඩමක් තියෙනවා පුතේ ව්‍යාපාරික පරිසරය තේරුණාද එතකොට මේ ওই පරිසර වර්ග ටික අපි වෙනම සාකච්ඡා කරනවා ඉතින් ඒ හින්දා මම ඒක මෙතෙන්දී ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ එහෙම දුන්නොත් අපි පාඩමෙන් පිට යනවා right එහෙනම් මේ පරිසර ටික අපි නම් කරගමු අද ওই පරිසරය ටික दुराने නේද සාමාන්‍ය කලර් ඩිස්ප්ලේ තියෙන ෆෝන් එකක් පාවිච්චි කරාම කෙනෙකුට තමන්ගේ වමනාව සංසිඳුව ගන්න. නමුත් දැන් Android ෆෝන් ආවට පස්සේ නේද ස්මාර්ට් ෆෝන් කියලා එනවා. ඊට පස්සේ iPhone කියලා එනවා. Windows ෆෝන් කියලා එනවා. නෝනා ප්‍රකාර දුරකථන එනවා. ආයෙනම් වරහන් ඇතුළේ ලියාගන්න. දුරකථනය, රූපවාහිනිය, පරිගණක. ওই කියන දේවල් වමනාව විදිහට තීරණය කරන්නේ මේ තාක්ෂණික පරිසරය. ताक्षणिक पारिसरे हतरवेणी कारण आर्थिक पारिसरे आर्थिक पारिसरे अच्छे में अपे वमनावन तीरने करना आर्थिक पारिसरे क्या नमक आते पुते अपे इपे इन में रटे बांड वाला मिलेगा ना अन्नोय वगे कारणों अपे वमनावन तीरने करांट बालको मैं मित्र नो जाम बाडू मिलो हासुसर बैठी हाल मिले रुपया सीए दिसीए बिनोट इधर मिनिस तुम अगर करांगे अपने बात करने वमनावा पिंग गिली हिलाया है ये हाल लोल मिले बैठी बिनो इटे बैठी ले सी अपने बिना दान्य वार गया नेत अरे इस तरह अतीते वाके दान्य काल मिनिस जीव ඒ වගේ වමනාවන් තීරණය කරන්න මේ ආර්ථික පරිසරය බලපානවා හරිද පුතේ එහෙනම් හතරවෙනි කරුණ යටතේ වරහන් ඇතුලේ ලියාගන්න ආර්ථික පරිසරය කියනත් එක්කම ඉස්සරහින් ලියාගන්න වැටුප් ආදායම් මට්ටම් උද්දමණය කියන පුතේ මිල මට්ටම් වල බාණ්ඩ වල මිල මට්ටම් වල අකණ්ඩ ඉහළ යාම. එහෙමද? බාණ්ඩ මිල මට්ටම් වල අකණ්ඩ ඉහළ යාම තමයි අපි උද්දමණය කියලා හඳුන්වන්නේ. right එතකොට ඒකත් අපේ වමනාවන් තීරණය කරන්න බලපාන. බාණ්ඩ මිල ඉහළ යන්න යන්න දිගටම ඉහළ යන්න මොකද කරන්නේ? ඒ බාණ්ඩ අපි මිල දී ගන්න එක අතාරිනවා. ඒවා පරිභෝජනය කරන්න තියෙන වමනාව අපි අතහැරලා දානවා. එහෙනම් වමනා තීරණය කරන්න බලපාන.
ආර්ථික පරිසරය නේද රයිට් අපි ගමු පස්වෙනි කරුණ පස්වෙනි කරුණ පහ මොකද්ද දේශපාලනික හා නෛතික පරිසරය දේශපාලනික සහ නෛතික පරිසරය දේශපාලන සහ නෛතික පරිසරය ඒකත් අපේ උවමනාවන් තීරණය කරන්න බලපාන සාධකයක් නේද දේශපාලන සහ භෞතික පරිසරය ඒක නම් ඉතින් අපිට ඕන තරම් උදාහරණ තියෙනවන්නේ දේශපාලනේ බලන්න කොට රටේ දේශපාලන පක්ෂ මාරු වෙන්න මිනිසුන්ගේ අවශ්‍යතාව උවමනාවක් වෙනස් වෙනවානේ දැන් මේ වෙනකොට ගෑස් මිල වැඩි වෙන්න ඊට පස්සේ දේශපාලන තීරණයක් ඉදන් මේක උනේ නේද දේශපාලන තීරණයක් ඉදන් උනේ එතන මොකද්ද වෙන්නේ මිනිස්සු ගෑස්සු උවමනාව අතහැරලා මිනිස්සු එක්ක විදුලිය උඳුනට එහෙම නැත්තම් ඉස්සරහා වගේ දරවලට මිනිස්සු පුරුවේ එතකොට ගෑස් කවල තියෙන උවමනාව මිනිස්සුන්ට අඩු වෙලා නේ ආ එතකොට ඒ වගේ දේවල් තීරණය කරන්නත් මේ දේශපාලන සහ නෛතික පරිසරයේ බලපාන හරිද පුතේ නම් පස්වෙනික ලියාගන්න දේශපාලන සහ නෛතික පරිසරය දේශපාලන සහ නෛතික පරිසරය පරාණතර ලියාගන්න ඒකට යුද්ධය කමා සාමය යුද්ධය කමා සාමය නීති රීති සම්පාදනය අන්න ඒ වගේ දේවල් නේද හිතන්නකො යුද්ධයක් තියෙනකොට මිනිස්සුන්ගේ උවමනාවන් කොහොමද යුද්ධේ නැතුව සාමයක් තියෙනකොට උවමනාවන් කොහොමද ඒවා වෙනස් වෙනවනේ අන්න ඒක තමයි ඔය කියන්නේ හරි 6 වෙනි කරුණ පුතේ උවමනාවන් තීරණය කරන 6 වෙනි කරුණ මොකක්ද වෙළඳ ප්‍රවර්ධනය වෙළඳ ප්‍රවර්ධනය නේද වෙළඳ ප්‍රවර්ධනය මේ වෙළඳාම කොහොමද කරන්න කියන එක ප්‍රවර්ධනය කරන වෙළඳ ප්‍රවර්ධන ඒවතුළුනේ මිනිසුන්ගේ උවමනාවන් තීරණය වෙන්නේ උදාහරණ ලියාගන්න ප්‍රචාරණය නේද වෙළඳන් වීම අපි දකින්නේ ටීවී එකේ ඒ වගේ ප්‍රචාරණය පෞද්ගලික අලවිය ඔය ගෙවල් වලට ඇවිල්ලා අපි කරන්නේ සේල්ස්මන්ලා නේද පෞද්ගලික අලවිය ඊළඟට ඔය කට්ටිය දකින්න ඔය තොග අවසන් කිරීමේ සේල් කියලා අන්න ඒ වගේ දේවල් තොග අවසන් කිරීමේ සේල් අන්න එහෙනම් ඔන්න ඔය කියන කරුණු හින්දා තමයි පුතේ මේ උවමනාවන් අපට තීරණය වෙන්නේ. තේරුණාද? උවමනාවන් තීරණය වෙන්නේ. ඔය නිකන් ඉන්නකොට මේ එකිනෙකක් අරන් බලන්නකෝ. ඔයාගේ උවමනාවන් තීරණය කරන්නට මේ කියන සාධකයන් කොහොමද බලපාලා තියෙන්නේ? නේද? ඔයාගේ උවමනාවන් ඉටුකරනද ඔය කියලා තියෙන මේ කියපු සාධකයන් කොහොමද බලපෑවේ? මොන වගේ බලපෑමක්ද ඔයාට ඇති කරලා තියෙන්නේ? ඒකන චුට්ටක් හොයලා බලන්න. එතකොට ආට තේරෙයි මේ කියපු සාධක ඇත්ත වශයෙන්ම අපේ වමනාවන් තීරණය කරන්න බලපාන සාධකය කියලා. තේරුණාද? රයිට්. හරි. එතකොට අපි දැන් මේ අවශ්‍යතා සහ උවමනාවන් ගැන කතා කරාට පස්සේ මිනිස්සු මේ අවශ්‍යතා සහ උවමනා හරිද පුතේ මිනිස්සු මේ අවශ්‍යතා සහ උවමනා ඉටු කරගන්න කොහොමද කියලා අපි බලන්න මේවා ඉටු කරගන්නේ කොහොමද මිනිස්සු නේද හයි ඔයකට ඔක තේරෙන්නේ නැහැ මම උදාහරණයක් කියන්නම් තේරුණා ඉතල අපි පාඩම කියන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න ඉන්න ඕනේ දැන් කෙනෙකුට නේද අපි හිතමු රත්තරන් මාලයක් ඕන වෙනවා කියලා
රත්තරන් මාලයක් ඕන වෙනවා. හරිද? රත්තරන් මාලයක් ඕන වෙනවා. මේක මෙයාට ගන්න පුළුවන් ආකාර කොහොමද? එකක් මේක සල්ලි දීලා මිලදී ගන්න පුළුවන්. මේ සල්ලි දීලා මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයා ළඟ තියෙන පරණ රත්තරන් බඩුවක් රත්තරන් බඩු කඩේකට දීලා අලුත් එකක් එක්ක හුවමාරු කරගන්න පුළුවන්. මේ එහෙම කරනවනේ. ඊළඟ දින පරණ රත්තරන් බඩුවක් ගේම් දීලා ඒකේ රත්තරන් බරට හරියන්ට මේ අලුත් රත්තරන් භාණ්ඩයක් ගන්න. මේ හුවමාරු. හුවමාරු. එහෙම නැත්නම් අනේ කාගෙන් හරි ඉල්ල ගන්න පුළුවන්. ඉල්ල ගන්න. නේද? කාගෙන් හරි ඉල්ල ගන්නවා. එහෙම නැත්නම් කාගෙන් හරි ටෑග්ක් විතර ලැබෙනවා. තියාගයක් විතර. දැන් මේ දුවලටේම හම්බෙනවනේ. රත්තරන් හම්බෙනවනේ ටෑග් විදියට. ආ එහෙම විදියට තියාගයක් විතර මේ රත්තරන් මාලේ යාට හම්බෙලා තියෙන්න පුළුවන්. बलहत्कार माल कड़ा बलहत्कार बलहत्कार आकार अपटमे मिनिसुंगे आवश्यता सपुराग अंट कुल मे अतरी अपट वाणिज्य मे वशन वेदगा मेन मे हुआमारो तत्ते मिलदी गनी हूम आरोगी अब इक मल्ल के दाल गंट इकट गंट अरे हूम आर मिलदी गे हूम आर अभी मुदल दीला रत्न मिलदी हूम आर ऐना मिनी मे विविधाकार उमनावन सपुरा गंट मेकीन आकार तिब्बट समाज अर्पिशन पीलिगा अब वाणिज्य मे वशे मेदगा मे हूम आर तुम मे आवश्यता उमना सपुरा गनीमे विभाग दी मिनी मिनी तम उमनावा इटर गनीम सदा युदा गना विविध उपक्रमलिया विविध उपक्रमलिया मेट कदमाइट इस्तामाख्यारियागंड मिनिसा विसिन तम उवमना इटुकर गनीम सदा तम उवमना इटुकर गनीम सदा मिनिसा विसिन तम उवमना इटुकर गनीम सदा विविध उपक्रम भाविता विविध उपक्रम तव तम उमना इटुकर गनीम सदा विविध उपक्रम भाविता कर तंग विविध उपक्रम भाविता कल हकीय विविध उपक्रम भाविता कल हकीय ऐसे भाविता कल है कि उपक्रम किहिपया पहात देखे ऐसे भाविता कल है कि उपक्रम किहिपया पहात देखे उपक्रम किहिपया पहात देखे लिया गंटे क्या देखा तुम दाल पाल लिया गंटे पालेवेनी एक हुआ मारुत
එක හුවමාරුව දෙක බලහත්කාරකමෙන් දෙක බලහත්කාරකමෙන් බලහත්කාරකමෙන් තුන්වෙනි එක හිගමන් යැදීමෙන් හිගමන් යැදීමෙන් හතර තමම්ම නිෂ්පාදනය කර ගැනීමෙන් හතරවෙනි කරුණ තමම්ම නිෂ්පාදනය කර ගැනීමෙන් පහ त्याग लबी में त्याग वशेन लबी में त्याग वशेन लबी में त्याग वशेन लबी में එනම් එක් පාර්ශවයක් සතු වටිනාකමක් එක් පාර්ශවයක් සතු වටිනාකමක් ඇති යම් දෙයක් තවත් පාර්ශවයක් තවත් පාර්ශවයක් සතු කිරීමයි තවත් පාර්ශවයක් සතු කිරීමයි මෙහිදී වෙලඳාම ඔන්න වැදගත් කම වෙලඳාම වෙලඳාම බිහිවේ මෙහිදී වෙලඳාම බිහිවේ මේ නිසා හුවමාරුව වඩාත් වැදගත් වේ මේ නිසා හුවමාරුව වඩාත් වැදගත් වේ වඩාත් වැදගත් වේ එනම් මේක මම තවගේ පැහැදිලි කරොත් එහෙම එනම් හුවමාරුවක් නොතිබුණා නම් වෙලඳාම සිදු නොවන අතර වෙලඳාමක් සිදු නොවන අතර වෙලඳාමක් නොමැති ඌවා නම් වෙලඳාමක් නොමැති ඌවා නම් වාණිජයක් බිහි නොවන අතර එකක් වචන ඔකට ඉගෙන ගන්න තියෙනවා වාණිජයක් බිහි නොවන අතර එමගින්
නිෂ්පාදනයක්ද සිදු නොවේ. එමගින් නිෂ්පාදනයක්ද සිදු නොවේ. නිෂ්පාදනයක්ද සිදු නොවන සිදු නොවේ. එහෙනම් මෙන්න මේ කියන සියලු දේ බිහිවෙන්න නිර්මාණය වෙන්න හේතුනේ මොකද්ද අපේ මේ උවමාරුව උවමාරුව කියන දේ තමයි මේ සියල්ලක්ම නිර්මාණය වෙන්න බිහිවෙන්න හේතු උනේ තේරුණාද එහෙනම් මෙන්න මේවා තමයි අපට ඔකටේ සබ්ජෙක්ට් එක තුලදී තවදුරටත් අපට ඉදිරියට සාකච්ඡා කරන්න තියෙනවා निष्पादित निबंधने निष्पादित मुखाश्यता නැතිනම් පාරිභෝගික අවශ්‍යතා සහ වුවමනා තෘප්තිමත් කිරීම පිණිස වෙළඳපොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් නිෂ්පාදිතයක් ලෙස හැඳින්විය හැකියි මිනිසුන්ගේ අවශ්‍යතා සහ වුවමනා ඉටු කරන වෙළඳපොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් අපේ නිෂ්පාදිතයක් කියලා හඳුන්වනවා මිනිසුන්ගේ අවශ්‍යතා සහ වමනා ඉටු කරන ඕනෑම දෙයක් අපි නිෂ්පාදිතයක් කියලා හඳුනගන්න. හරිද පුතේ? නිෂ්පාදිතයක්. රයිට්. එතකොට අපි නිෂ්පාදිතයක් වම භාණ්ඩයක් සේවාවක්කට පමණක් සීමා වෙන්නේ නැහැ. රයිට්. අපි මේ නිෂ්පාදිතයක් කියන දේ පටු අර්ථයෙන් තේරුම් ගත්තොත් මේක පටුවට අපි සලකවුවොත් එහෙම අපි එතෙන්දි ගන්නෙ භාණ්ඩ හා සේවා කියන කාරණා. හැබැයි නිෂ්පාදිතේ කියන දේ අපි පුළුල් සංකල්පයක් විදියට සැලකිලට ගත්තොත් මේකට ගොඩක් දේවල් ඇති. ඒක තමයි අපි කිව්වේ මිනිස් අවශ්‍යතා සපුරාලන්ට යොදා ගන්න ඕනෑම දෙයක්. එතන ගොඩාක් ලොකු අර්ථයක් තියෙනවා. ඕනෑම දෙයක්. එතකොට ඒක භාණ්ඩයක් වෙන්න පුළුවන්. ඒක සේවාවක් වෙන්න පුළුවන්. ඒක තනක් වෙන්න පුළුවන්. ඒක ක්‍රියාවලියක් වෙන්න පුළුවන්. ඒක ඉටු කිරීමක් වෙන්න පුළුවන් නේද ඔය වගේ නිෂ්පාදිතයක් කියන දෙයට ගොඩාක් කොටස් අයිති වෙනවා මේක පුළුල් අර්ථයෙන් තේරුම් ගන්නට කියන තේරුණාද අපි දර නිෂ්පාදිත ගැන තමයි මෙතනින් ඉදිරියේදී ඉදිරි පාඩමක් විතර අලුත් මාතෘකාවක් විතර අපි සාකච්ඡා කරගෙන යන්න රයිට් අපි මේ තාම පුතේ කතා කරන්නේ ඔකට්ටිගේ විෂය නිර්දේශයේ තියෙන මේ පළවෙනි පාඩමේ පළවෙනි කොටස. එහෙනම් මේ පළවෙනි පාඩම කොටටිගේ රයිට් ව්‍යාපාර පදනම සහ ව්‍යාපාර පරිසරය කියන පාඩම ටිකක් දිගු පාඩම. අපිට වැඩි කාලයක් වැය කරන්න තියෙන පාඩම. රයිට් මන්දර ඉබ්බගේ හවගේ රේස් එක කිව්වෙත් ඒක. මේ ඉබ්බගේ හවගේ නේ මැරතන් එකක් දුවද්දී අපි කොහොමද ස්ටාර්ට් එක ආරම්භය ගන්න ඕන කියන කතාන්දරය කිව්වෙත් ඒක. එතකොට මේ පළවෙනි ආරම්භයේදීම ළමයිව වෙහෙස කරමින් ළමයිට සමහර අවස්ථාවලදී අපි දකිනවා නේද දැන් ගුරුවරයා දන්න සියලු දේ මේ පළවෙනි සතිය දෙක තුන ඇතුළත ළමයාට දෙන්න හදන. ඇයි ඒ ගුරුවරයා පොරක් කියලා පෙන්නන. නේද? මං තමා පොර කියලා පෙන්නන්ට අර තියෙන සක්ක රකල මලා ඔක්කොම දෙන්න උත්සාහ කරනවා. සමහරට ඒ ලෙවල් සිලබස් එකේ ඇත්තෙත් නෑ ඒක. ඒවා කැම්පස් එකේ යා ඉගෙන ගත්ත දේවල්. ඒවා ගෙනල්ලා මෙතන දෙනවා නම. ඇයි මම තමා පොර මං තමා මේ ඔකට අනිත් ගුරුවරු දෙන්නේ නැති සතහන් මම දෙනවා. අයිතෝ ළමයා දන්නේ නැහැ ළමයි දැන් ඒ ලෙවල් වලට අලුතෙන් එන ළමයි විශේෂ මොකද්ද කියලා හරියට දන්නේ නැහැ නේ. එතකොට මොකද කරන්නේ? අනිවාර්යයෙන්ම ළමේ මේ දර ගුරුවරයා මේ ගුරුවරයා කොහොමද කියලා සංසන්දනය කරනවානේ. එතකොට මොකද කරන්නේ? මේ විෂය නිර්දේශයට අදාළ නොවන ගොඩාක් දේවල් මෙයා දෙන්න උත්සාහ කරනවා. එතකොට ළමයි රැවටෙනවා. අන්න එයා තමයි එහෙනම් පොර මෙහෙමයි කියන්නේ. හැබැයි ළමයි දන්නේ නැහැ මේ තමන් ඉගෙන ගන්නෙ තමන්ට අනවශ්‍ය දෙයක් කියලා. තේරුණා? ඒ හින්දා නිෂ්පාදිත කියන දේ ගැන මම දැන් උඩින් පල්ලෙන් කතා කරන්න යන්නේ නැහැ.
අපට පිළිවෙලට නිෂ්පාද්‍ය නිර්වචනේ ඒකේ පටු නිර්වචනේ ඒකේ පුළුල් නිර්වචනයකදී කොහොමද මේවා හඳුනගන්නේ නැත්නම් ළමයින්ට හරි ප්‍රශ්නයක් එක වෙලාවකදී නිෂ්පාදිතයට භාණ්ඩ හා සේවා විතරක් කියනවා තව වෙලාවකට මේකට සෑහෙන කොටස් ප්‍රමාණයක් අයිති කියලා කියනවා එතකොට මේවා කියන්නේ අපි මොන පදනමින්ද පටු නිර්වචනයකදී භාණ්ඩ හා සේවා විතරයි නිෂ්පාදිතයක් කියලා අපි සලකන්නේ පුළුල් අර්ථයේදී ඊට වඩා වැඩි ප්‍රමාණයක් අපි නිෂ්පාදිතයක් විදිහට සැලකිල්ලට ගන්නවා හරි රයිට් එහෙනම් අපි ඊට පස්සේ අපේ මාතෘකාව ලියාගන්න නිෂ්පාදිත නිෂ්පාදිත හරිද පුතේ රයිට් එහෙනම් මට දැන් කියන්න හංසිකා ඔයාට පුතේ එතකොට ඔය අපි කියන හතේ වෙලාවට ඔයාට පන්තියට සම්බන්ධ වෙන්න අමාරුයිද කියන විදිහට චුට්ටක් මට කතා කරන්න දෙන්න